කොහොමද ඉතින් යාළුවනේ, ඔන්න ඉතින් අද ගෙනල්ලා තියෙන්නේ AI video එකක් කොහොමද හදාගන්නේ කියලා. ඉතින් මම මේක PC එකෙන් කරාට ඔයගොල්ලන්ට ෆෝන් එකෙන්මයි කරන්න පුළුවන් මේකම ෆෝන් එකෙන් කරන්නත් පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මුලින්ම ගහගන්න Google Flow කියලා. ඊපස්සේ මේ වගේ වෙබ්සයිට් එකට ඔයගොල්ලන්ට යයි. මෙන්න මෙතන තියෙනවා පළවෙනි ලින්ක් එක ක්ලික් කරන්න, Flow කියලා එනවා. එතන මෙතන මේ create with Flow කියලා තියෙනවා. ඉතින් ඔයගොල්ලන්ට මේක එන්නේ නෑ, මුලින්ම ගිය ගමන් ලොග් වෙන්න තමයි එන්න වෙන්නේ. ඔයගොල්ලන්ගේ ඊමේල් එකක් දීලා ලොග් වෙන්න මේකට. මම ඉතින් ලොග් වෙලා ඉන්නේ. මේ විදිහට මෙතන new project දුන්නාට පස්සේ මේ විදිහට ලෝඩ් වෙනවා. ඉතින් මේ විදිහට ඔයගොල්ලන් ටයිප් කරන්න ඉතින් සර්ච් බාර් එකක් ලැබෙනවා. ඉතින් මෙතන තමයි ඉතින් ඔයගොල්ලෝ AI video එකට ටයිප් කරන එක මේ දාගන්න ඕනේ. ඒ කියන්නේ මොකද්ද, මොකක් හරි කතාවක් නම් මොකක් හරි හිනා යන දෙයක් නම් ඒක ටයිප් කරලා මෙතන දාන්න ඕනේ අපි වචනෙන් ලියලා. ඉතින් මේක ඉංග්‍රීසි වුණාට බය වෙන්න එපා. ඉතින් ඔයගොල්ලන්ට මේක සිංහලෙන් ඉංග්‍රීසියට හරව ගන්න පුළුවන් අපේ Google Translate වලින්. ඉතින් මේ කියලා තියෙන්නේ 100 කෙනෙක් කාමරයක් ඇතුළේ ඉඳගෙන ස්වීප් ටිකක් ගණන් කරනවා මේ වගේ අර විහිළුවක් තියෙන. ඔයගොල්ලෝ ඉතින් වීඩියෝ එකේදී බලා ගන්න එක. මෙතන කියලා තියෙන එක තමයි ඉතින් මං කිව්වේ. අපි දැන් බලමු මේ ටික අපි සිංහලෙන් ලියලා ට්‍රාන්ස්ලේට් කරන්නේ කොහොමද කියලා. ඉතින් ඔයගොල්ලෝ මේ විදිහට Google Sinhala English translate කියලා ගහන්න. ඉතින් මේ විදිහට එනවා. මේ ගැහුවට පස්සේ මුලින්ම එනවා මේක. මෙතන ඔයගොල්ලෝ කැමති එකක් ලියා ගන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ කතන්දරයක් වගේ ඕන නම්, හිනා යන දෙයක් වගේ ඕන නම් මෙතන නිකන් ටයිප් කරන්න විතරයි තියෙන්නේ. මම ඉතින් ඔයගොල්ලන්ට උදාහරණයක් විදියට මේ වචනයක් දාන්න. ඉතින් මගේ නම නදුන් නිසා මං නදුන් කියලා දාන්නම් මේ විදියට. ඉතින් එහා පැත්තෙන් ඔයගොල්ලන්ට පේනවා ඇති ඉතින් ඉංග්‍රීසියෙන් ඒක හැරවිලා ආවා. ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ ඉංග්‍රීසියෙන් හැරවිලා ආව එක කොපි කරගෙන අතෙන්ට ගිහිල්ලා පේස්ට් කරන්න. ඒ කියන්නේ ඔයගොල්ලෝ කතන්දරයක් ලියලා ඉවර වුණාට පස්සේ අන්තිමට දාන්න ඕනේ මේක සිංහලෙන් එවන්න කියලා. ඒ කියන්නේ සිංහලට පරිවර්තනය කරලා එවන්න කියලා. එතකොට තමයි AI video එක සිංහලෙන් එන්නේ. මං ඉතින් අර ගැහුව AI video එක ඉතින් ක්‍රියේට් වෙන ගමන් තියෙන්නේ. මං ඒක පේස්ට් කරලා දැම්ම. ඉතින් මේකට වෙබ්සයිට් එකට යවුවා. අපි දැන් මෙතනින් ඔබලා තමයි ඩවුන්ලෝඩ් කරගන්න ඕනේ. දැන් අපි බලමු ඩවුන්ලෝඩ් වුණ වීඩියෝ කොහොමද කියලා. දෙන ටිකට් ගන්න ගන්න කියලා කෑ ගහනවා. ගත්තට පස්සේ රුපියල් 20ක්වත් එදෙන්නේ නෑ. ඉතින් ඔන්න ඔහොම තමයි ඉතින් AI video එක ක්‍රියේට් කරන්නේ. ඉතින් ඔයගොල්ලන්ට කැමති විදිහක කතන්දරයක් හරි විහිළු කතාවක් හරි මේ විදිහට සිංහලෙන් ගහලා අර වගේ Google Translate කරලා ඉංග්‍රීසි වලට ඒක කොපි කරගෙන ඇවිල්ලා ඉංග්‍රීසි වලින් ආව එක අතෙන්ට පේස්ට් කරන්න විතරයි ඉතින් ඔයගොල්ලන්ට තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මතක් කරන්න දෙයක් තියෙනවා, හැම දෙයකටම හැම මොකක් හරිම ඔයා විහිළු කතාවක් හරි මොකක් හරි කතාවක් නිර්මාණය කරනවා නම් කරලා ඉවරලා අන්තිමටම ඔයා සිංහලෙන් එවන්න කියලා දාන්න ඕනේ, යටින් ටයිප් කරන්න ඕනේ. එතකොට තමයි මේ වීඩියෝ එක සිංහලට පරිවර්තනය වෙලා සිංහල හඬින් අපිට වීඩියෝ එක බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් අද වීඩියෝ එක හොඳයි නම් මාව සබ්ස්ක්‍රයිබ් කරන්න, ලයික් එකකුත් දාගෙනම යන්න. එහෙනම් මේ වගේ තව වීඩියෝ නම් පහළින් කමෙන්ට් කරන්න. එහෙනම් අදට යනවා, බයි බයි. කරුණාකර මම හදපු මේ අලුත් චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා මට උදව් කරන්න..